This is a news alert on Ada Derana News Channel. මේ දැන් ලැබුණු පුවතක්. කැලණි ගඟේ ජල මට්ටම මේ වන විට ඉහළ යාම හේතුවෙන් ස්ථාන කිහිපයක වෙසෙන පහත් බිම්වල ජනතාවට ඉන් ඉවත් වන ලෙසට කොළඹ දිස්ත්‍රික් ලේකම් ප්‍රසන්න ගිනිගේ මහතා දැනුම් දෙනවා. ඒ අනුව කඩුවෙල, මාලබේ, අතුරුගිරිය, මාලබේ සහ මාලබේ සිට බත්තරමුල්ල දක්වා පහත් බිම්වල වෙසෙන ජනතාවට ඉවත් වන ලෙසට දිස්ත්‍රික් ලේකම්වරයා දැනුම් දෙනවා. අදාළ ජනතාවට මාලබේ ආදර්ශ පිරිමි විද්‍යාලයට සහ පිට්ටුගල යශෝධරා මහා විද්‍යාලයට යන ලෙසටයි දිස්ත්‍රික් ලේකම්වරයා වැඩිදුරටත් සඳහන් කළේ. මෙන්න එම ප්‍රවෘත්තිය නැවතත්. කැලණි ගඟේ ජල මට්ටම මේ වන විට ඉහළ යාම හේතුවෙන් ස්ථාන කිහිපයක වෙසෙන පහත් බිම්වල ජනතාවට ඉන් ඉවත් වන ලෙසට කොළඹ දිස්ත්‍රික් ලේකම් ප්‍රසන්න ගිනිගේ මහතා පවසනවා. ඒ අනුව කඩුවෙල මාලබේ, අතුරුගිරිය මාලබේ සහ මාලබේ සිට බත්තරමුල්ල දක්වා පහත් බිම්වල වෙසෙන ජනතාවට ඉවත් වන ලෙසට දිස්ත්‍රික් ලේකම්වරයා දැනුම් දෙනවා. අදාළ ජනතාවට මාලබේ ආදර්ශ පිරිමි විද්‍යාලයට සහ පිට්ටුගල යශෝධරා විද්‍යාලයට යන ලෙසටයි දිස්ත්‍රික් ලේකම්වරයා වැඩිදුරටත් සඳහන් කර සිටියේ. That was a news alert on Ada Derana News Channel.